හරි. අපි අද කතා කරන ටියුටෝරියල් එක තමයි කොහොමද මෙන්න මේ වගේ සයිස් එක අඩු වෙලා තියෙන වීඩියෝ එක ෆුල් ස්ක්‍රීන් කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මම මෙන්න මේ විදිහට ටයිම්ලයින් එකට වීඩියෝස් දෙකක් මම අ, මෙතනින් ඩ්‍රැග් කරගෙන මෙතන ඩ්‍රොප් කරලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මෙන්න මේ වීඩියෝ එක සයිස් එකෙන් අඩු වීඩියෝ එක ෆුල් ස්ක්‍රීන් සයිස් එකට ගේන්න කියලා. එකට අපි කරන්න ඕනේ මෙන්න මේ විදිහට අපි මේ වීඩියෝ එකට ගිහිල්ලා රයිට් ක්ලික් කරන්න ඕනේ. රයිට් ක්ලික් කරපුවාම මෙතන තියෙනවා scale to frame size සහ set to frame size කියලා. අපි මුලින්ම බලමු scale to frame size එක අපි ක්ලික් කරලා බලමු. හරි. එතකොට ෆුල් ස්ක්‍රීන් එකට ආවා. ඊළඟට අපි බලමු set to frame size එක දාලා. අපි ඊගාව එක දාලා බලමු. හරි. එතකොටත් මෙන්න මේ විදිහට ෆුල් ස්ක්‍රීන් එකට ආවා. එතකොට අපිට මේ ඔප්ෂන් දෙකම යූස් කරන්න පුළුවන් අර වගේ පොඩි සයිස් එකෙන් අඩු වීඩියෝ එකක් ෆුල් ස්ක්‍රීන් සයිස් එකට ප්‍රීමියර් ප්‍රෝ වල අපිට ලබා ගන්න. ඉතින් ස්තුතිවන්ත වෙනවා අපේ වීඩියෝ එකත් එක්ක රැඳී සිටියාට. ප්‍රීමියර් ප්‍රෝ ගැන ටියුටෝරියල් ගණනාවක් ඉදිරියේදී අපි ඔබ වෙත ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න අපේ YouTube channel එකට. ඔබට මේ වගේ වීඩියෝස් තවත් ඉදිරියට නැරඹීම සඳහා